එපා යකෝ. ඒ ගලි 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 ගලි. ඒ මෙන්න මූ නොඅල්ලලා බං. නොබෝල් එහෙම කොහමද? ඔයා නොඅල්ලන්න මාතින් කඩ වුණු නීතිය මොකද්ද? ඒ මල්ලි අපේ රූල්ස් බුක් එක ගේන්න. මෙන්න තියෙන රූල්ස්. ආ ග්‍රවුන්ඩ් එක මැද හුඹහක් තිබ්බොත් ඔයාට නොඅල්ලන්න පුළුවන්. ඔෆ් එකේ 12 තාලා සෙල්ලම් කරොත් අන්න ඔයාට නොඅල්ලන්න පුළුවන්. විකට් කීපර්ට පිටිපස්සෙන් බැට්ස්මන් සෙල්ලම් කරොත් අන්න ඔයාට නොඅල්ලන්න පුළුවන්. ආය විරාට් කොහලි බින්දුවටම අවුට් වුණොත් නොඅල්ලන්න පුළුවන්. අම්පයාගෙන් ගේම එල්ලුවොත් නොඅල්ලන්න පුළුවන්. මේ ඒක එහෙම වෙන්න බෑනේ. 2023 අයින් කරා බං ඒක කපපංකෝ. මේ මට දැන් කියන්න ඔයාලගේ නීතිය. චමින්ද ඔයා මේ අයියාගේ නීතියක් මොකක් හරි ගත්තද? අනේ ගත්තනම් ඒක දෙන්නකෝ. ඔයාත් ඉතින් ගත්තාම දෙයක් දෙන්නේ නෑ. මේ අයියා ඒක කියවනවා මෙතන. ආ ආ ආ ආ චමින්ද කොහමද මේකට සම්බන්ධ වුනේ? Can you understand what I'm saying? Explain කරලා දෙන්න මට. ඒ ඉතින් එයා හ්ම් කා හ්ම් කා නේ කිව්වා. චමින්ද අයියා කරන්න කියපු දේ මං කරේ. ආ ආ ආ චමින්ද අර සිග්නල් එක දෙනකොට මෙයා මේ නොඅල්ලනවා. ආ ඒකයි මෙතන වුනේ. ඒ අපි දිනාගෙන එනකොට බීම් බෝතල් දෙකට අරින්න. අඩෝ චමින්දයා උඹ දේ වංචාව කළේ. ඔකම ඇද.